ආයුබෝවන් මම අද හදන්න යන්නේ ක්‍රීම් චීස්. ක්‍රීම් චීස් අතරම ගොඩක් ලේසි ගෙදර හදාගන්න එක. ඒ වගේම හරිම අඩු වියදමකින් හදාගන්න පුළුවන්. අතරම ගොඩක් රටවල් වල ක්‍රීම් චීස් ගන්න ඇත්තෙත් නෑ. ගන්න තිබ්බත් සාමාන්‍ය එක ටිකක් ගන්න. ක්‍රීම් චීස් පාවිච්චි කරලා අපිට ගොඩක් ඩෙසර්ට්ස් ಜಾති හදන්න පුළුවන්. ඇත්තට මේ ක්‍රීම් චීස් එක හදාගන්න ඕන වෙන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකයි, ෆ්‍රෙෂ් මිල්කුයි, ලෙමන් ජූසුයි විතරයි. එහෙනම් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපි කිරි එක රත් කරගන්න යමු. මුලින්ම මම කිරි ටික උණු කරගන්නවා. ඕගොල්ලෝ මෙතනදී full fat fresh milk එක ගන්න. semi skim එකවත් skim milk එකවත් ගන්න එපා. මොකද full fat එක ගත්තම අපිට more curd ගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලෝ කිරි එක රත් වෙනකම් මෙහෙම හැඳි ගගා එන නැත්තම් මොකද කිරි එක අඩියට අල්ලයි. මේ කිරි එක උණු වෙනකන් ඕගොල්ලෝ හීට් එක මීඩියම් හීට් එකේ තියාගන්න. දැන් මේ බලන්න කිරි එක උතුරනවා. දැන් මම මේ වෙලාවේදී ගින්දර අඩු කරනවා. දැන් තියෙන ගින්දර මීඩියම් ටු ලෝ. දැන් මේක හැඳි ගාලා හැඳි ගාම තව මිනිත්තුවක් විතර. දැන් මම විනාඩියක් විතර වගේ හැඳි ගෑවා. දැන් මම ලෙමන් ජූස් චුට්ට දානවා. ඔයගොල්ලන්ට ලෙමන් ජූස් වෙනුවට ඕන නම් විනිගර් විනාකිරි උනත් ගන්න පුළුවන්. චුට්ට ලෙමන් ජූස් දාන ගමන් හැඳි ගන්න. මේ බලන්න දැන් චුට්ට කිරි කැටි ගහනවා. මේ කර්ඩ්ස් චුට්ට එනවා. දැන් අපි තව ලෙමන් ජූස් ටිකක් දාගනිමු. දැන් මම ඊටු ලෙමන් ජූස් ටිකක් දාගන්නවා. දැන් මේ බලන්න ලෙමන් ජූස් දැම්මම මේ විදිහට කර්ඩ්ලින් ප්‍රොසෙස් එක පටන් ගන්නවා. දැන් මේ බලන්න කර්ඩ් හැදිලා තියෙනවා. දැන් අපි මේක පෙරා ගනිමු. ලිප් ඔෆ් කරලා පෙරා ගන්න යමු. දැන් මම මේ බෝල් එකට පෙරා ගන්නවා. පෙරා ගන්න ඉස්සෙල්ලා ස්ට්‍රේන් එකක් තියලා ඒකට මම රෙද්දක් දානවා. ඔයගොල්ලන්ට cheesecloth එකක් හරි cotton cloth එකක් හරි දාගන්න පුළුවන්. දැන් අපි මේකට පෙරා ගන්නවා. දැන් මම මේක පෙරා ගත්තා. දැන් මම මේක ටැප් වෝටර් වලින් හොද ගන්න. මොකද මේකේ ලෙමන් ජූස් තියෙන හින්දා මේ විදිහට ටැප් වෝටර් වලින් හොද ගන්න. දැන් මම මේක පෙරෙන්න තියෙනවා. විනාඩි 15ක් 20ක් විතර වගේ වතුර ටික බේරෙන්න තියෙන අරින්න. දැන් මේ විනාඩි 20කට පස්සේ දැන් වැඩිපුර තියෙන වතුර ටිකත් ඔක්කොම බේරිලා ඉවරයි. දැන් අපි මේ කර්ඩ්ස් ටික බ්ලෙන්ඩ් කරගනිමු. මේ වගේ බ්ලෙන්ඩර් කප් එකකට හරි නැත්නම් ඔයගොල්ලන්ට ෆුඩ් ප්‍රොසෙස් එකක උනත් මේ ටික බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් හෑන්ඩ් මික්සර් එකකින් හරි බ්ලෙන්ඩ් කරගන්න. දැන් අපි මේක ස්මූත් පේස්ට් එකක් එන විදිහට තමයි බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඕගොල්ලන්ට මෙතනදී ස්මූත් ගතිය මදි නම් ඉස්සෙල්ලා පෙරාගත්ත වතුර එක තියෙන ඒ වතුර එකෙන් මේස හැඳි දෙක තුනක් දාගන්න. මම වතුර මේස හැඳක් දාගන්නවා. ඒ වගේ මම ලුණුත් තේ හැඳි කාලක් වගේ දාගන්නවා. ගොඩක් චුට්ටයි දාගන්නේ. දැන් ආයි මම මේක බ්ලෙන්ඩ් කරගන්නවා. මේ බලන්න දැන් හොඳට ක්‍රීමි ගතිය තියෙනවා. මම දැන් මේ අර පෙරාගත්ත වතුර වලින් මේස හැන්දක් විතරයි. ඔයගොල්ලෝ මේ පෙරාගත්ත වතුර දානකොට මේස හැන්ද දදා තමයි ස්මූත් පේස්ට් එකක් වෙනකන් හදා ගන්න ඕන. මට දැන් අවශ්‍ය උනේ ඒ වතුර වලින් මේස හැන්දක් විතරයි. දැන් මේ බලන්න හොඳ ස්මූත් එකට තියෙනවා. දැන් අපේ ක්‍රීම් චීස් එක රෙඩි. මම ගත්තේ කිරි කෝප්ප 4යි. ඒ කිරි කෝප්ප 4ෙන් අපිට ක්‍රීම් චීස් එක කෝප්පයක් හදාගන්න පුළුවන්. ඒ අනුව ඕගොල්ලන්ට අවශ්‍ය රෙසිපීස් වලට අවශ්‍ය ප්‍රමාණයට කිරි අරගෙන හදාගන්න පුළුවන් ඕගොල්ලන්ට ක්‍රීම් චීස්. ඕගොල්ලන්ට මේ ක්‍රීම් චීස් එක ෆ්‍රිජ් එකේ දාලා සති දෙකක් විතර වගේ තියාගන්න පුළුවන්. එහෙනම් ඕගොල්ලොත් මේ ක්‍රීම් චීස් ගෙදර හදලා ඕගොල්ලන්ගේ රෙසිපීස් වලට යූස් කරන්න. එහෙනම් මම ආයේ රස කෑමක් අරගෙන එන්න. සුබ දවසක්.